අවසරයි හාමුදුරනේ. තෙරුවන් සරණයි. අපි ගම් වතුර ඉවර වෙන්න කලින් මිනිස්සු කී දෙනෙක් සතුටු කරනවා? ලොකු උත්සාහයක් තමයි සියල්ල කරන්න බැරි වුණා. අපිට පුළුවන් උපරිමෙන් අපි කරන එක. කඳුකරයටම අවශ්‍ය ජර්සි ටික, ජැකට් ටික, මොකද දැන් ජනවාරි දෙසැම්බර් කියලා කියන අධික සීතල කාලේ සියල්ල නැති වෙච්ච මිනිස්සුන්ට. මීට දවස් 3-4කට කලින් අර පොඩි වීඩියෝ ක්ලිප් එකේ මතක් කරේ. 5000 නෙමෙයි මම හිතන්නේ 20000ත් පණී කියලා හිතෙනවා දැන්. 50000 වෙන්නත් පුළුවන්. 50000 වෙන්න පුළුවන්. හරි සතුටු එහෙම වුණොත් එහෙම. හෙට අනිද්දා මං හිතන්නේ එයා කාගෝ වලින් ජර්සි ජැකට් වගයක් ඒවි. ඒතර අපේ ඇමරිකාවේ ඉන්න හසන්ජිත් මහත්මයා, අපේ මගේ බණ අහන කැනඩාවේ ඇමරිකාවේ දායකයෝ සේරම මුල් වෙලා ජර්සි 5000කට විතර අවශ්‍ය මුදල් සපයයි. ඒ කට්ටිය දැනටත් මුදල් සපයමින් ඉන්නවා ලොකු උත්සාහයකින් ලොකු උනන්දුවකින්. මොකද මේක මේ සමහරු කියයි මේකෙන් වෙන දෙයක් කරන්න පුළුවන් නෑ, මේ දේ කෙරෙන්න ඕන මේ වෙලාවේ. 50000ක්වත් වෙයි මේ යන විදිහට. එහෙම වුණොත් හරි සතුටුයි මේ ටික එකතු කරලා. දැන් මේ දෙසැම්බර් ඉවර වෙන්න කලින් ජනවාරි කියලා කියන්නේ කඳුකරේ හරි සීතල කාලයක්. ඒ සීතලට මේ ටික ඉක්මනින් බෙදලා දෙමු. මුළු ලෝකෙටම කියනවා මේ කටයුතු ටික ඉක්මනින් එකතු වෙන්න කියලා. ජර්සියෙන් නවත්තන්නේ නෑ මේක. ජර්සියෙන් නවත්තන්නේ නෑ, තවත් ලොකු ගමනක් යන්න තියෙනවා අපිට.